ඕක මගේ පස්සත් එක්ක හැපුවා. ඒ බඩගින්නකුත් එනවා බං. මොකද දැන් ඉතින් කරන්නේ? අර පැත්තේ පොල් වත්තක් තියෙනවා. ෂේප් එකේ යමන්. ගිහින් ගෙඩියක් දෙකක් කඩාගෙන බඩ පුරව ගමු. යමන් යමන් ගෝයා. මේ පොල් ගෙඩියක් දැන් කීයද බං? 270ක්වත් වෙයි නේ බං. 270? ඒ බං බලහන් මෙතනින් කරගන්න බැරි වුණා. අයියා අයියා. කමක් නෑ කමක් නෑ යමන් ගෝයා. ආ තුවාලත් වුණා නේ බං ඉතින්. කමක් නෑ කමක් නෑ කොහොමද ඉතින්? පරිස්සමෙන් වරෙන් පරිස්සමෙන් වරෙන්. ඔය ඔය. මේ ඒක නෙවෙයි බං. කියහන්කෝ. පහු වුණොත් මේ ගුටි කන්න වෙලා සිරිපාල උන් ගුටි කාලා මැරෙන්න වෙයි වෙන්නේ බං. ඔව් දැන් නගින එක තමයි බයනකම. මේ ආන් අරහෙ බලන් අර බලහ එහෙනම් පොල් තියෙනවා බං. පිපිරි කුරුම්බ ටිකක් තියෙනවා බං. ඔව් ඔව් කඩන්න පුළුවන්. ඒ පොල් ගෙඩිය 150යි නේ බං. විකුණුනොත් ඇඟි ගොඩක්. යමන්කෝ යමන්කෝ යමන්කෝ. යමන් යමන්. මේ නියරවලුත් පොඩි. ඔව් බං. කෝ බං අරු? ඒ ඔය මොකද කරන්නේ බං ඔය? ඒ ඔය කලටි බං බලපන් අර බලහන්කෝ. ඇයි ඇයි? බෑ බං බෑ බං වරේ. කලටි බං බලහන්කෝ වැඩක් නෑ ඔබ කැඩුවට. මේ වරේ. අඩෝ දල කඩියකුත් කෑවා බං. ඒකනේ කම යම යම අර ෂෝක් කියලා තියෙන බලන්. මොකද බං ඔය කරන්නේ? ඒ මොනවද බං ඔය දාගන්නේ? මේ බං ගෙදර ගෙනියන්න ගියා පොල් ගෙඩියක් ගන්න හැදේ. මේ පොල්ද බං මේ බලපන් මේ කුරුම්බයක්ද ඔය මේ වතුරත් ඇලවෙන්නේ අනේ මේ මොනානේ මේ වර යන්න. අම්මට හේ ෂෝක් තිත්ති පැටවු ටික ඈ ගෙදර ගෙනින් ඇති කරන්න හිතෙනවා මට. මේ මේ වරෙන් තිත්ති නෙමෙයි. මේ නියරවල් වල යන්නත් බෑ වැටුනොත් එහෙම ඉවරයි බං. ඕකේ ඇඟේ සයිස් එකට බං මේ මුවට අපිට යන්න පුළුවන්. අනේ පලයන් බයි යන්න. හරි හරි යමන්කෝ යමන්කෝ. දැන් පොල් කඩන්න නේ ගියේ. මේ බං. ඔව්. ඔව් මේ ගෙදර ගෙනිහිල්ලා පැල කරන්න හිතෙනවා බං මට. අයියෝ ගොනෝ මේ මෙව හැදිලි ඉවරයි ආයේ ගෙදර ගිහින් හදන්න දෙයක් නෑ. අයියෝ මූට මේ ආයේ කියලා මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න නැතුව අපි යමන් යන්න. මූ මෝඩේ බං මෝඩේ. ඔව්. දැන් උඹ කොහොමද බං මෙතනින් පයින්නේ? ඒකනේ බං මට නම් මෙතනින් පයින්න හම්බෙන්නේ නෑ මෙලොවෙත් බං. මම කියන්නද? මම වටෙන් එන්නම්. උඹලා ෂේප් එකේ ඔය පැනලා සෙට් කරගනි වැඩේ. මම එන්නම්. අයියෝ. හා හා ඉක්මන් කරහන්කෝ නැත්තම් මේ මට පන්තිත් තියෙන නෑ. ඔව් පරිස්සමින් වරෙන් ඈ අර එහෙම දැක්කොත්. ආ උඹ පැනපුවම බලන්න. ඒ බලපන්කෝ මොකට හදනවද දන්නේ නෑ මේ වැටවල්. යකෝ වතු වල ආරක්ෂාවට බං තොට තමයි දැන් මෝඩයා කියන්න ඕනේ බං. ආ. බුද්ධිමතා නගා. මම යනවා. හරි හරි ටකලා අර පේන්නේ නැති වෙන වරෙන් ඈ. හරි හරි. අම්මා උඹ නම් පැන්න නේ බං. වරේ වරේ. මට සිරි. ඔබ අරු තාම නෑ නේ බං. ඊයට එයි දන්නේ නෑ අරු. ආ. මම කිව්වා නෑ පරිස්සමින් පලයන් කියලා. මට අද අපල බං. දැක්කම අතන විතරනවා අයියෝ. උඹ නම් ගහන්න නගින්න එපා ඈ. ගහන්න නැගුවොත් වැටුනොත් ඉවරටම ඉවරයි ආයේ. මාට්ටු වෙලා. අම්මට හොඩුව මං වෙලාව කිව්වොත් දන්නවනේ ආව ඈ ගානට. ඔව් ඔව් වැඩේ ඔය මොකද බං? අයියෝ. මුන් අර අතරත් යන්න බං අර අතර වලේ. ඔව් ඔව්. ඉස්සේ බං. මේ බලපන්. මේ මං දන්නේ නෑ. ඒ අතන කට්ටිය හිටියේ නැද්ද බං? නෑ නෑ කවුරුත් හිටියේ නෑ සේෆ් එකේ යමන්. බං පිස්සු බං. නටන්න එපා ඔය දැන් අර කට්ටියව සද්දේ දාන්න එපා. එපා එපා අයියෝ ඌව නම් ආයෙ එක්කන් ඉන්නේ නෑ බං. උඹලා කඩලා හිටපන්කෝ. මං මේක ෂේප් කරන්න. ෂේප් එක කරන් ඉතින් මාට්ටු වුණාට බං. ඒ රන් තියවා. ඔය මොනවද බං ඔය පොල් ගස් වලන් ඔය පැලනේ. ඔය පැලෙන පිස්සුද? කවුද එනවා කියලා බලන්න ඕනේ. කවුරුත් එන්නේ නන් නෑ. ඌ බං පොල් ගහ. ආ අර කෙනා තියනවා වගේ බං. ඒ ටොප් වල් ඈ අරක. ඔව් බං එතන වල්ලක් නෑ. අර තොපේ ඇස් පේන්නේ ආන් අරක. ආ අරක. හරි හරි යමයි යමයි ඒකට. උපරිම වත්තක් නෑ හැබැයි මේක. ඕ ඕ ඕ ඔව්. අයියෝ බෑ ගන්න එපා. අම්මා දැන් නම් බඩගින්න වැඩි වෙනවා බං තව තවත්. ඔව් තව චුට්ටක් නගලා බලමු. කවුද දැන් නගින්නේ? උඹ මොකෙද්ද බං පොල් ගස් නගින්න මම පෙන්නන්නම් නගින හැටි. ආ නගලා පෙන්නපන්කෝ පෙන්නපන්කෝ. මොකේටද නගින්න ඕනේ මොකේටද? අම්මට සිරි මං අදත් හොරෙන් පොල් කඩන්න. හිටපන් තාත්තට කියලා වැට දෙන්න ඕනේ. උන්ට මෙහෙම කිව්වට තේරෙන්නේ නෑ. තාත්තා එක්කන් එනකම්ම ඉන්න ඕනේ. හැටි කරේ නම් හැදින්නෙම නෑ. හැදින්නෙම නෑ. හරියන්නේ නෑ. කියන්නට මෙන ජීවි ගිහින් කියන්න ඕනේ. ආන් අදන සුපිරි පොල් වල්ලක් තියෙනවා ඈ. ඒක නම් මරු භාණ්ඩේ බං. ඔව් ඔව්. යකෝ ලංකාවේ වතු වල හැදෙන පොපොල්. ඔහොම හරියන්නේ නෑ බං. අලුත් විදියට ගහපන්කෝ. ආ ගහපන් ගහපන්. යෝ ලක්ෂ ගණන් සල්ලි හොයන පොල්හොරු අපි. යෝ. යෝ ලක්ෂ ගණන් සල්ලි. ඒක හරියන්නේ නෑ බං. එහෙනම් මෙහෙම ගහපන්. ආ ගහන් ගහන්. මම තමා පොල් විකුණන පොල් මුඩ්ඩා පොල් කුඩ්ඩා. අපි විකුණන්නේ නෑනේ බොරු පොල් වලු අපි කොඬ පොඩ්ඩා. අපි පොල් මුඩ්ඩා. යෝ. යෝ. අපි පොල් කඩලා තමයි සල්ලි හොයන්නේ. යෝ යෝ. ඒක නෙමෙයි කඩමු යකෝ පොල්. පොල් කඩමු පොල්. අද කන් බඩගින්නෙත් එක්ක. කඩමු කඩමු. උඹ නගිනවද මම නගින්නද උඹ නගිනවද? ඈ උඹ නගපන්කෝ ඉස්සෙල්ලාම බලන්න. ආකෝ. නගපන්කෝ නමකන්. අයින් යන් අයින් යන්. ඔය මොකද්ද ඔය කියන්නේ? යකෝ බැට්මෑන් වෙන්න යන්නේ මං. ආ ආ බලමු බලමු උගේ බැට්මෑන් කෑම. ආ. අයින් යන් ඈ. ආ ඉවරයි ඉවරයි. අයියෝ අයියෝ. තාම කියමු. ආ ඔය කෝ බැට්මෑන් අනේ. අයියෝ. ආ කොහොමද මට අද අප්පල දවසක් බං. ඔව් ආ. උඹලා නැගපන් බං. හරි හරි. ඒ මොකද වුනේ? උඹ නගින්නද මං නගින්නද? උඹට පුළුවන් ද පොල් ගස් නගින්න? මං පෙන්නන්නම් මේ වට නැගලා. මෙව්වා මොනවද? නගපන්කෝ නමෝ පඩියෝ දෙන්න නගපන්කෝ. අම්මා. ඒ වැටුණා යකෝ. වරේ වරේ මුව නැගිට්ටන්න වරේ. අම්මා ගනේ ඉඳ ගනේ. අම්මා. ඒ කෑ ගහන්න පර නාකියාවොත් අපිට පොල් කඩලත් ඉවරයි. පොල් කඩලා නෙමෙයි යකෝ කන්නත් නෑ. ඔව්. හරි හරි ඒක නෙවෙයි. උඹ නැගපන් උඹට පුළුවන් නේ. ඔව් ඔව් මේ උඹලා දෙන පඩි වගේ නෑ මේක. ඒක නෙවෙයි බං කියන්නේ. මොකද්ද? අපේ අම්මා කිව්වා මං ඉගෙන ගත්තේ නැතුනහම පොල් ගස් තමයි උඹ නග්ගන්නේ නගී පොල් ගස්. ඔව් මුල් කිය. දැන් මේ ස්පයිඩර් මෑන් ස්පයිඩර් නේ මොකද්ද? බැට්මෑන් ආ, බැට්මෑන් වගේ දිගට මොනවා හරි වුණොත් අනාගතෙත් ඉවරයි යකෝ. ඔව් කම නෑ උඹ නැගපන්. ආ ගැමට ගැමට. හරි හරි. මොකද බං ඔය ඔතෙන්ට ළඟ එන්නේ? මේ බලන්න නැත්තම් පොල් කඩන කාර් වල දැන් එපා වෙලා තියෙන අබ්බා හැමදාම එනවනේ මේ හැටි කරේ. අයියෝ ඔය හැටි කරේ ඔයා ඔතන ඉඳන් අරුන් අතර ගය ඔතන එනවා. අර අර යමන් යමන් අර හැටි කරේ මරන් යන්න. එන්න. මොකද බං උනේ? මම ණය ගැහුවා. ඒ නෑ නෑ ඒ කොහොමද වැඩ කරන්නේ? ගිහිල්ලා ගිහිල්ලා. ඒ මූසා උස්සි උස්සි උස්ස උස්ස මූසා. බලහට තියලා දෙනවා. හරි. හරි හරි මාමා අපි මේ මෙයාව ඉස්පිරිතාලේ ගිහින් එන්න. යමන් යමු එහෙම ඔය. කඩපු පොල් ටික තියලා පලයන්. හරි, හරි. යකෝ පොල් ගෙඩියක්.